මෙන්න අපිට ලැබුණු තවත් විශේෂ පුවතක්. පාර්ලිමේන්තු සභාගර්භයේදී හා පාර්ලිමේන්තු පරිශ්‍රයේදී පසුගිය අප්‍රේල් මස 21 වනදා සිදු වූ සිද්ධිය පිළිබඳ සොයා නිර්දේශ ඉදිරිපත් කිරීමට පත් කළ කමිටුවේ වාර්තාව කතානායකවරයා වෙත බාර දීමට එම කමිටුව තීරණය කර තිබේ. නියෝජ්‍ය කතානායක රංජිත් සියඹලා පිටිය මහතාගේ සහභාගීත්වයෙන් පත් කෙරුණු එම කමිටුවට සමාජිකයින් 8 දෙනෙක් ඇතුළත් වේ. අදාළ සිද්ධිය සම්බන්ධයෙන් සොයා බලා එවැනි අර්බුදකාරී තත්ත්වයන් නැවත පාර්ලිමේන්තුව තුළ ඇති නොවීමට ගතියුතු පියවර කවරේද යන්න නිර්දේශ කිරීම එම කමිටුවට පැවරේ. ඒ අනුව එවැනි සිදුවීම් වළක්වා ගැනීමට ගත හැකි කෙටි කාලීන හා දිගු කාලීන ක්‍රියාමාර්ග ඇතුළත් පූර්ණ වාර්තාවක් කතානායකවරයා වෙත ඉදිරිපත් කිරීමට තීරණය කෙරේ. මේ අතර බිංගිරිය පොලිස් සසමේ කුරුණෑගල හලාවත මාර්ගයේ තල්තහපිටිය ප්‍රදේශයේදී ලොරි රථයක් ඉදිරියෙන් පැමිණි යතුරුපැදියක මුහුණට මුහුණ ගැටි අනතුරක් සිදුව තිබේ. අනතුරින් 59 හැවිරිදි යතුරුපැදිකරු මියගොස් ඇත. මෙවැනිම පුවත් දැනගැනීමට අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.